Excuse me. ප්‍රභාෂ නේ? ඔව් මෙන්න. Thank you. මට මේ ඔයාලගේ මම දැක්ක FB එකේ තියෙන කැප්‍රිස් එක. ඔව්. මට ඒකේ කෑලි 500ක් ඕනේ මම හෝල්සේල් කරගන්න. මේ විකුණන්න. මට කියන්න ඔයාලගේ බෙස්ට් ප්‍රයිස් එක කොහොමද කියලා. ස්ටොක් තියනවද කොහොමද? මේකනේ ස්ලිප් එක. ඔව් තමයි ස්ලිප් එක. මේකෙන් ඔයා කෑලි 500ක් ගන්නවා නම් ඔයාට මේක දෙන්න පුළුවන් බෙස්ට්ම ප්‍රයිස් එක තමයි 1110. 1110 පිස්සු කතා කරන්න එපා. ඊට වඩා මට අඩුවෙන් ගන්න පුළුවන්. මං නම් මේ ඔය ප්‍රයිස් එකට බලාපොරොත්තු වුණා නෑ. ඔයාට මං අරන් අපේ පෙන්නන්නම්. ප්‍රයිස් එකේ ගාන තමයි. නෑ මේ සැරේ කොහොමද ඊට වඩා අඩුවෙන් ගන්න පුළුවන්. පොඩ්ඩක් ඉන්න. හෙලෝ. Hello mister Sachin. ඔව් කතා කරනවා. මේ මං ඔයාලට පොඩ්ඩක් කතා මට කියන්නකෝ බලලා ඒ සෙරෙප්පුව මට කෑලි 500ක් කරනවා කොහොමද දෙන්න පුළුවන් බෙස්ට් හෝල්සේල් ප්‍රයිස් එක වගේ. ආ පොඩ්ඩක් ඉන්න. මම ඉන්න. මම ලයින් එකේ ඉන්න. හරි. හරි මේකේ බඩු තියෙනවා ඔයාලට සති දෙකෙන් දෙන්න පුළුවන්. කීයද කීයද? ආ විනාඩි කින් මම ප්‍රයිස් එක ටක් ගාලා බලවට විනාඩියෙන් කෝල් එකක් කරනවා ඈ. මේක අපි බඩු දෙන්න පුළුවන්. මේ සති දෙකෙන් දෙන්න පුළුවන්. හරි. හරි. ඔව් සචින්. ආ ඒ මේ මං ඔයාලට සෙරෙප්පුවක ඉමේජ් එකක් දැම්ම චුට්ටක් බලලා මට හෝල්සේල් ප්‍රයිස් එක කියන්නකෝ. හරි ඔහොම ලයින් එකේ ඉන්න බලන්න. හරි. මේක 1110කට ඔයාට දෙන්න පුළුවන් මට. ආ හෙලෝ මහත්තයා මේ ඔයා නේද අර ඉස්සෙල්ලා අර සෙරෙප්පුවක් ගැන මේ ඇහුවේ? ආ ඔව් කියන්න. ආ මේ මේ ස්ටොක් එක තියෙනවා මේ 1410යි. මේ සති දෙකෙන් දෙන්න පුළුවන්. හරි ඉන්නකෝ. මං තව එක්කෙනෙක් ඉන්නවා මං බලන්නම්. හලෝ බෂා කාලෙකින් ඒක කියන්න බෂා මොකක්ද සයින් එක? කොහොමද කොහොමද බොස් මේ මම ඔයාලට දැම්මා WhatsApp එකට ෆොටෝ එකක් සෙරෙප්පුවක. ආ මට දෙන්න පුළුවන් බෙස්ට්ම ප්‍රයිස් එක කෑලි 500ක් ගන්න ඈ. කෑලි 500 දෙන්න පුළුවන් මට කියන්න බෙස්ට්ම ප්‍රයිස් එක කොච්චරක් දෙන්න පුළුවන්ද කොහොමද? ඒක විනාඩි දෙන්න බෂා. හරි ඒක විනාඩි වෙනවා. ඔහොම ලයින් එකකින් ඉන්න. ඒක විනාඩියෙන් බලලා කියන්න. ආ බලලා කියන්නකෝ. ඒක බෂා අපි ළඟ කෑලි 500ක් හරි දෙන්න තියෙනවා බෂා. ඒක ප්‍රයිස් එක නම් මට ක්ෂණික දැන් මතක් වෙන්නේ නෑ. ඒක දෙන්න මට විනාඩි 5ක් දෙන්න මම බෂා ක්ෂණික කියන්නම් ඈ විනාඩි 5යි ඈ. විනාඩි 5න් බලලා කියන්න. ඔව් කොහොමද? මේ මම ඉතින් WhatsApp එකට ෆොටෝ එකක් එව්වා. මට ඒ සෙරෙප්පු පොඩ්ඩක් හෝල්සේල් ප්‍රයිස් එකයි ස්ටොක් එකේ තත්ත්වය මට පොඩ්ඩක් ෆයිනල් දෙන්න පුළුවන්. හරි ඔහොම ලයින් එකේ ඉන්න. මේකේ ස්ටොක් තියෙනවා. මේක ඔයාට 1110කට දෙන්න පුළුවන්. හෙලෝ බෂා. ඒක මට බෙස්ට්ම ප්‍රයිස් දාලා යන්න පුළුවන් බෂා. ඒක 1310න් තමයි ඔයාලට දෙන්න පුළුවන් ඒ බෙස්ට්ම ප්‍රයිස් එක. හරි. අපි වැඩේ කරමුකෝ. මට සති දෙකකින් දෙන්න පුළුවන්ද? පුළුවන්? පුළුවන්. හැබැයි දැන් 1250. ආ?.